ආයිපන් යාලනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SMD YouTube channel එකට. ඉතින් යාලනේ මම සෑහෙන කාලයක් ඉඳලා බලන් හිටපු වීඩියෝ එකක් තමයි අද අරන් ආවේ. ඉතින් යාලනේ මේක දැන් නම් ගොඩක් ලංකාවේ වෛරල් වෙලා යනවා මේ ලංකාවේ ඇඩ්ලික් සයිට් එකක් යාලනේ. ඉතින් මේක හොඳයි යාළුවනේ. මේකේ ඇත්තටම අපිට රීලෝඩ් ගන්න පුළුවන්. ඉතින් කොහොමද සයිට් එක රෙජිස්ටර් වෙන්නේ කොහොමද වැඩ කරගෙන යන්නේ ඒ වගේම රීලෝඩ් ගන්න කොහොමද කියලා අපි වීඩියෝත් එක කතා කරමු. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. මම සයිට් එකට දාලා ලින්ක් එකත් පාර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මගේ channel එකට අලුත් යාළුවෝ වෙන්නම් මේ වගේ අලුත් වීඩියෝ බලන්න කැමති නම් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එතකොට ඔයාලට මම ගෙන අලුත්ම වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව යම් බලන්න සයිට් එක. ලින්ක් එකෙන් ආව මෙන්න මේව තමයි සයිට් එක බලා ගන්න පුළුවන් එනේ VS like කියලා. VSL like කියලා. ඉතින් යාළුවනේ මේකේ ඔයාලා සම්පූර්ණ විස්තර මෙතනින් පහලින් බලා ගන්න පුළුවන්. users line net පොඩි ප්‍රමාණයක්. ඉතින් ඒ වුණාට යාළුවනේ හොඳටම මුදල් ගෙවනවා. ඒක මම මුදල් ගෙවනවා කියන්නේ ඔයාලට තහවුරු වෙන්න මම වගේ ප්‍රූෆ් උත් පෙන්නන්න. ඒකට යාළුවනේ ඔයාලා මෙන්න මෙතෙන්ට ආවම කෙලින්ම register account කියන එක දෙන්න. ඒ වගේම මේකේ plan එක buy කරන්න buy කරලා වැඩ කරන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් එයාලගේ අර ඔයාලා මුලින් දකින්න ඇති contact number එකක් දාලා දෙනවා. ඒ number එකට කතා කරලම ඔයාලට විස්තර දැනගෙන plan එක buy කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ ඉස්සරම ඔයාලා full name එක දෙන්න ඕන. ඊට පස්සේ email එක දෙපාරක් දීලා user name එකක් දීලා password එක දීලා මෙතනින් register කියන එක click කරන්න තියෙනවා. එතන tick එක දාගෙන හරි යාළුවනේ එහෙනම් මම දැන් මගේ account එකට මම login වෙලා පෙන්නන්නම් මේ site එක කොහොමද වැඩ කරගෙන යන්නේ සියලු විස්තර. ඔව් යාළුවනේ login වෙලා ආවම අපිට site එකේ dashboard එක මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැන් රුපියල් 4ක් සහ payment එක receive කියලාත් මෙතන 52ක ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම යාළුවනේ මේකේ මේ referral ලා 3 දෙනෙක් ඉන්නවා. earn for කියන්නේ referral ලාගෙන් commission එකක් ගන්නත් පුළුවන් ඔයාලට. ඒ වලට බලා ගන්නවා 2 ගානක commission එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ referral ලා වැඩ කරලා නැහැ. ඉතින් ඒක තමයි ඒ පොඩි ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට මේක referral එකතු කරගන්න පුළුවන් නම් හොඳට earn කරන්න පුළුවන් මේ site එකේ. ඉතින් යාළුවනේ අපි ඉස්සරෝ මේ site එකට ආවම ඔයාලගේ මෙන්න මෙතන තියෙනවා personal settings කියලා තියෙනවා යාළුවනේ. අන්න එතෙන්ට යන්න ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන මේ easy cash කියන දෙන්නට ඔයාලගේ mobile number එක දෙන්න. dialog ඊට පස්සේ ඔයාලා bank එක transfer කරනවා නම් ඔයාලගේ bank account එක දෙන්න. bitcoin වලට ගන්නවා නම් එතන wallet address එක දෙන්න. ඊළඟට යාළුවනේ මම මේකේ කලින් bitcoin වලට තමයි ගන්න ගියේ. ඒක ඇත්තටම යාළුවනේ ඒක reject වෙලා තිබ්බා. නිකම්ම cancel වෙලා තිබ්බා. ඒ හින්දා මම හිතනවා ඔයාලා මේක reload එකක් හැටියට ගත්තොත් හොඳයි කියලා. ඉතින් ඔයාලා එහෙම කරන්න. ඉතින් යාළුවනේ මේකේ තව ඔයාලට කියන්න ඕන බැංක් එකට ගන්න ඕන යාළුවනේ රුපියල් 500කට වඩා තියෙන්න ඕනේ. රුපියල් 500කට අඩුව තිබිලා ඔයාලා බැංක් එකට දාන්න කියලා වෙලා ඉල්ලුවොත් යාළුවනේ ඔයාලට මේ මුදල් ආපසු හම්බෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් බැංක් එකට ගන්න ඕන රුපියල් 500ක් වෙනකන් ඉන්න. ඒ වගේම යාළුවනේ මේකේ ඔයාලා plan එකක් buy කරනවා නම් ඔයාලට මෙන්න මේ upgrade account කියලා තියෙනවා. එතනින් බලා ගන්න පුළුවන් යාළුවගේ සම්පූර්ණ ගෙවන විස්තර. රුපියල් 500 ඉඳලා තමයි යාළුවනේ මේ යාළුවගේ තියෙන්නේ plan buy කරගන්න. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අර number එකට අනිවාර්යෙන් කතා කරලා යාළුව contact කරගෙන මේක කරන්න යාළුවනේ. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඔයාලා ඒකට යාළුවනේ මෙන්න මෙතන මේ උඩ තියෙනවා earn money කියලා. ඒකල්ලා තියාගන්න මෙන්න මෙතන view ads කියලා තියෙනවා. අන්න ඒකට යන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. කලින් නම් යාළුවනේ මේකේ දවසක රුපියල් 5-7 ගාණක් එන්න තිබ්බා. දැන් ඒක යාළුවා අඩු කරලා මේකේ කට්ටිය වැඩි වීමත් එක්ක වෙන්නේ නැති. ඉතින් යාළුවනේ මේකේ add click කරන්න තියෙන මෙන්න මේ උඩ click කරන්න දෙන. ඊට පස්සේ ඔයාලා වෙනම page එකකට යනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් wait please කියලා මෙන්න මෙතන වැටෙනවා. අන්න ඒක ඔයාලා මෙතන යනකම් ඉන්න ඕන. ඉතින් ඇත්තටම අපේ දෙයක් ඉන්න යාළුවනේ වැඩ කරන් මේකේ free plan එක නම් පොඩි ප්‍රමාණයක් තමයි හොයාගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට plan එක buy කරොත් ලොකු ආදායමකට යන්න පුළුවන්. ඉතින් එහෙම කරන්න කැමති කෙනෙක් ඉන්නවනම් අර මං කියපු විදිහට කරගෙන යන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒක fill වෙනකන් ඉඳලා
ඊට පස්සේ මෙන්න මෙහෙම පිච් වගේක් එනවා අපිට තෝරන්න. ඒ කියන්නේ අප්සයිඩ් පිච් එක තමයි පෙන්වන්න ඕන. මේකේ තියෙන වෙනස් පින්තූරේ හැරලා තියෙන එක. ඉතින් හරි මම ඒක පෙන්නුවා. මෙන්න මෙතන thanks watching කියලා වැටෙනවා. ඉතින් ඒ වගේම මම තව එකක් ඔයාලට පෙන්වන්න. මේ යාළුවනේ නැවතත් ඔයාලා මෙන්න මෙතනින් තියෙන උඩ අතර අනිත් අතට හැරලා තියෙන එක පෙන්වනවා. ඉතින් thanks watching කියලා වැටෙනවා. ඉතින් යාළුවා මම දැන් මේකේ withdrawal එක ගන්න විදිය කියන්න. ඒකට මම account කියන එකට යනවා. ඊට පස්සේ මේ ඔයාලා බලා ගන්න රුපියල් 4ක් තිබ්බා. දැන් රුපියල් 6ක් වෙලා තියෙනවා. ඉතින් යාළුවා අපි මේක withdrawal එක කරනවා. මෙන්න මෙතන withdraw කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න ඔයාලට සිංහලෙන්ම යාලා දාලා තියෙන රුපියල් 500ට වෙනදවන බෑග් withdraw අපර්සින් ගෙවීමක් හෝ නැවත දීමක් සිදු නොකරන බවට කරුණාවෙන් දන්වා සිටිමි. ඉතින් ඒක නිසා ඔයාලා ගන්නවා නම් අනිවාර්යෙන් රුපියල් 500ට වඩා එකතු කරලා ගන්න. ඒ වගේම මිනිමම් කෑෂ් අවුට් එක මෙයාලා රුපියල් 50කින් ගන්න පුළුවන්. ඉතින් මෙතන withdraw option එක open වෙන්නේ රුපියල් 50ක් වුණාම තමයි යන්නේ. එතකොට ඔයාලට select කරන්න තියෙනවා මේකේ PayPal තියෙනවා, easy cash තියෙනවා. ඒ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා එකකින් ඔයාලා ගන්න කැමති එකක් select කරගන්න. ඉතින් මම ඔයාලට කියනවා පෙන්නනවා කිව්වා මේකේ මම withdraw ගත්ත proof. ඉතින් මම withdraw history වලට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවා. මම ඊයේ තමයි දැම්මේ. එන්න රුපියල් 52.781ක ප්‍රමාණයක් ඒක කම්ප්ලීට් වෙලා තියෙනවා. හැබැයි මෙතන PayPal method ගත්ත method එක හැටියට PayPal තමයි පෙන්වන්නේ. නේද? මම PayPal වලට නෙමෙයි යාළුවා ගත්තේ. reload එකක් ගත්තේ. මම ඔයාලට මගේ dialog app එකට ගිහිල්ලා පෙන්නන්න. ඇත්තටම මට ඇවිල්ලා තියෙනවද කියලා. ඔයාලා මම දැන් මගේ dialog app එකට ආවා. මෙන්න ඔයාලට දවසයි easy cash කියලා රුපියල් 52.81ක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. කිසිම fee එකක් දෙපෙන්නේ නැතුව. ඉතින් යාළුවනේ ඇත්තටම හොඳ සයිට් එකක්. ඉක්මනින්ම වැඩ පටන් අරගන්න වැඩ පටන් ගත්තේ නැති කෙනෙක් නම් ඔයාලා තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලා මම කිව්වා මේකේ අපිට referral එකෙන් මුදල් උපයන්න පුළුවන් කියලා මේකට හඳුන්වලා දීලා. ඉතින් යාළුවනේ ඔයාලට referral link එක ගන්න තියෙන්නේ මෙන්න මෙතන banners කියලා තියෙනවා. ඒ banners වලට ගියාම ඔයාලගේ referral link එක ගන්න පුළුවන්. හරි යාළුවනේ ඉතින් හොඳ සයිට් එකක්. ඔයාලත් අනිවාර්යෙන් වැඩ කරගෙන යන්න. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.